අපි අද යන්නේ පිට්ටු කන්න. පහළට ගිහින් බලමු. ඔය පහළ තියෙන්නේ පොල් පිට්ටු වලින් හැදුණු කඳු. මම දැන් පහළට බහින්න ළඟයි. මේ කැලෑවේ ගස් හැදිලා තියෙන්නේ පිට්ටු වලින්. කාලා බලමු. මේ තියෙන ගෙදර හැදිලා තියෙන්නෙත් පිට්ටු වලින්. අපි ඇතුළට ගිහින් බලමු. මම මේ යන්නේ ඒ ගෙදර ඇතුලෙන්. ඔයාලට පේනවද මේ හැම දෙයක්ම පිට්ටු වලින් හැදිලා තියෙන්නේ. ගෙදර ඇතුලෙන් ආවම මතු වුණේ මෙතැනින්. මේ ජනේලෙ හැදිලා තියෙන්නේ කුරක්කන් පිට්ටු වලින්. මම මේ කුරක්කන් පිට්ටුව කන්නේ මාළු හොදිත් එක්ක. මේ පාලම ටිකක් දැකලා පුරුදුයි වගේ නේද? පේනවද මොන වගේන්ද හැදිලා තියෙන්නේ කියලා? පාලම උඩින් යන පිට්ටු කෝච්චිය පේනවද? පොල් කිරිත් එක්ක පිට්ටු කනකොට තියෙන්නේ වෙනම රසක්. කාලා බලමු. පිට්ටු මල් පිපෙන කාලෙට මෙහෙ හරිම ලස්සනයි. පේනවද එක එක පාටින් පිට්ටු මල් පිපිලා තියෙන අපූරුව? මම මෙන්න මේ විදිහට එක පිට්ටු මලක් ගලව ගන්නවා. මම ඒ ගලවගත්තු පිට්ටුව කන්නේ චිකන් එක්ක. අපි කාලා බලමු. මගේ අතේ මේ තියෙන්නේ හල් පිට්ටු හදන්න ගන්න හල් ගෙඩි. එතකොට මේ තියෙන්නේ ඒ හල් ගෙඩි වලින් හදපු හල් පිට්ටු. අදට පිට්ටු කාලා ඉවරයි. අපි දැන් තේ එකක් බොමු.